මාතලේ නිරාශාන් මල්ලිගේ Ryzen 5 5500 gaming PC එක. Well, this one is a knocker. Step in on the dance and I does my dance. Everything scatter. Right? ඉතින් හැමෝටම වෙල්කම් කියලා පිළිගන්නවා MSK කම්පියුටර්ස් කඩවත. ඉතින් ඔන්න තවත් අපේ කස්ටමර් කෙනෙක්ගේ PC බිල්ඩ් එකක් තමයි මේ විදිහට රිප්‍රසන්ට් කරන්නේ. ඉතින් මේ ක්‍රිස්මස් ඔෆර් එකක් ඔයාලා දන්නවා මේ දවස්වල MSK එකේ තියෙනවා. ඒකේ එක දෙයක් තමයි එන කස්ටමර්ට පුළුවන් එයාගේ බිල් එක ඔන්න free of charge අපේ channel එකේ දාගන්න. ඉතින් මාතලේ වගේ ගොඩක් දුර බැහැර ප්‍රදේශයක ඉඳන් කඩවත MSK එකට ආවිල්ලා තියෙනවා එයාගේ PC බිල්ඩ් එක කරගන්න. ඉතින් මුලින්ම යාගේ අයිඩියා එක තිබුණේ සාමාන්‍යයෙන් i7 7 gen PC බිල්ඩ් එකක් කරන්න මගේ වීඩියෝ එකක් මීට මාස දෙක තුනකට කලින් වැඩිච්ච බිල්ඩ් එකක කොටේෂන් එකක් කරගෙන තමයි අපිට ඒ විදිහට කරන්න ගියේ. මොකද අපි මේකේ ටෝටල් කොස්ට් එක බලද්දි සාමාන්‍යයෙන් 2.23ක් 2.25කට වගේ ආසන්න ප්‍රමාණයක් යන නිසා අපි බැලුවා සාමාන්‍යයෙන් 2.25ක් වගේ වියදම් ගන්න හින්දා ටිකක් ඊට වඩා හොඳ බිල්ඩ් එකක් හදන්න. මොකද Ryzen 5 5500 කියලා කියන්නේ කෝස් 6ක් thread 12ක් තියෙන හොඳ සුපිරි ප්‍රොසෙසර් එකක්. අනික තමයි මේක brand new තමයි අපිට මාකට් එකේ ගන්න තියෙන්නේ. ඉතින් 3 years warranty එකකුත් හම්බ වෙනවා. ඉතින් ඒ අතින් බැලුවාම 3200 MHz RAM support කරනවා. ඉතින් ඔයයි මේවයි ලොකු වාසියක් හම්බ වෙනවා. i7 7th එකට යනවට වඩා Ryzen 5 5500 එකට යන එකෙන්. ඉතින් ඒ නිසා මෙන්න මේ ප්‍රොසෙසර් එක අපි යාට කිව්වා යූස් කරන්න කියලා. මොකද ලොකු කාලයක් warranty එකක් තියෙනවා අවුරුදු 3ක. අනික තමයි සාමාන්‍යයෙන් දැන් Intel processors වල තියෙන පොඩ්ඩක් මිල වැඩිකම නිසා Ryzen ගොඩක් වෙලාවට දැන් මාකට් වෙලා දිනවා සාමාන්‍යයෙන් මාසයකට බිල්ඩ් 100කට වගේ ආසන සංඛ්‍යාවක් Ryzen අනිවාර්යයෙන්ම යනවා. දවසකට 4-5ක් විතර වගේ විකිරණ මට්ටමකට ඇවිල්ලා දිනවා. ඉතින් මේකේදී අනිත් වාසිය තමයි සාමාන්‍යයෙන් මේකට එන කූල එකත් ටිකක් ලොකු කූල එකක්. Intel එකට වඩා සාමාන්‍යයෙන් හොඳ කොපර් සිංක් එකක් තියෙන කූල එකක් තමයි Ryzen එකට AMD ලෙවන්නේ. ඉතින් ඒ නිසා ඒ වාසියක් තියෙනවා. ඉතින් graphic card එකක් use නොකර නම් මේක පාවිච්චි කරන්න බෑ. අනිවාර්යයෙන්ම graphic card එකක් යන්නත් ඕනේ. ඒකත් මතන්නේ මතක් කරලා ඉන්නවා. ඉතින් පොඩ්ඩක් heavy work එකක් තියෙන නිසා අපි හිතුවා මේකට වෙනම එයා කූල එකක් use කරන්න. මේකේ තියෙන කූල එක ප්‍රමාණවත්. නමුත් stock කූල එකට වඩා සාමාන්‍යයෙන් එයා කූල එකක් යනවා නම් වඩා හොඳ. ඒ නිසා මේකට අපි Seasonic brand එකේ X600 එයා කූල එක use කරනවා. මේකේ RGB effect තියෙනවා. නමුත් ඊට වඩා හොඳ heat management එකක් තියෙනවා. මොකද copper pipes තමයි include වෙන්නේ. ඒ නිසා හොඳ වැඩකට මේක අනිවාර්යෙන් ප්‍රමාණවත්. සාමාන්‍යයෙන් video editing වගේ කරද්දී processor එක ගොඩක් heat වෙනවා. ඒ වගේම stress වෙනවා. එතනදී කූල එක හොඳට තිබුණ නැත්නම් කරන වැඩ lag වෙන්න පුළුවන්. අනික තමයි මේ processor එකේ තියෙන main speed එකට නැත්නම් boost speed එකට යන්න බැරි වෙනවා heat එකත් එක්ක. මොකද Ryzen processors already unlock කරලා ඒවන්නේ Intel වගේ නෙමෙයි. එතනදී max boost gigahertz ප්‍රමාණයට යට යන්න නම් හොඳ cooling එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා මේ cool එක අපි use කරනවා stock cool එකට වඩා. ඉතින් motherboard එක ගැන කතා කරොත් එහෙම AM4 socket එකේ සාමාන්‍යයෙන් මුල වෙනකල් ආපු අද වෙනකල් මාකට් එකේ තියෙන හොඳම බෝඩ් එක තමයි MSI ලගේ B450M Pro series එකේ A Pro Max 2 කියන motherboard එක. මෙතනදී බලා ගන්න පුළුවන් පොඩි අවාසිය තමයි RAM slot දෙකක් විතරයි මෙතනදී use වෙන්නේ. නමුත් ඉතින් ලොකු RAM වලින් පාවිච්චි කරනවා නම් RAM slot 4කට යන්න ඕනේ නැහැ. ඒ නිසා
RAM slot දෙක හොඳටම ඇති. ඒ නිසා මේ motherboard එකට අපි attention එක දීලා මේක use කරනවා. ඉතින් මේක RAM එක විදිහට අපි use කරන්නේ ඉතින් ඔයාලා දන්න market එකේ තියෙන හොඳම RAM brand එක මෙතුවක් කල් ආපු ඒ තමයි Kingston Fury RAM එකක් තමයි මේකට අපි use කරන්නේ. ඒකත් RGB include වෙන RAM එකක් තමයි Kingston Fury RAM එකක්. සාමාන්‍යයෙන් ඒ කාලේ තමයි market එකේ තිබිච්ච හොඳම brand වලින් ඉහළින්ම ඉන්න තාමත් ඉන්න brand එක තමයි Kingston කියන්නේ. ඒකෙත් Fury කියන්නේ ඔයාලා දන්නවා හොඳ heat sink එකක් එන හොඳම RAM model එක. ඉතින් ඒකත් අපි brand new මේ build එකට use කරනවා. ඉතින් මේ graphic card එක විදිහට යාට තිබිච්ච budget එකත් එක්ක අපිට RX 590 8GB card එකට තමයි යන්නේ. මොකද දැන් ටික ටික දැන් මේ market එකේ සාමාන්‍යයෙන් 1600 super RTX 2060 2070 වගේ cards එකක් හොයාගන්න අමාරුයි. ඒ නිසා අපි RX 590 මේ graphic card එකට තමයි මෙතන යන්නේ. මේක Sapphire brand එකෙන් අපි තෝරගත්තා. ඉතින් සාමාන්‍යයෙන් 2022 වෙනකල් ආපු games අතරින් ටිකක් ඊට කලින් ආපු games නම් හොඳටම ultra setting එකකට play කරගන්න පුළුවන්. දැනුත් එන game සාමාන්‍යයෙන් low දාලා හරි ගහ ගන්න පුළුවන් මට්ටමකට තියෙන graphic card එකක් තමයි RX 590 කියලා කියන්නේ. මේක 8GB card එකක් Sapphire brand එකෙන් අපි මේක මේ build එකට use කරනවා. ඉතින් මෙතනදී storage දෙකක් මේ build එකට අපි දානවා. ඒ තමයි NVMe එකක් සහ SATA normal hard disk එකක්. ඉතින් මෙතනදී NVMe එකක් විතර අපි 256GB capacity එකේ NVMe එකක් යොදා ගන්නවා. ඒ වගේම Western Digital brand එකේ 1TB hard එකක් මෙතනදී use කරනවා. ඉතින් මේ build එක power up කරන්න සාමාන්‍යයෙන් RX 598GB වගේ card එකක් යනවා නම් ටිකක් වැඩි high voltage එකක් ඔකට ඉල්ලනවා. ඒ නිසා 600 watt card power supply එකක් අනිවාර්යයෙන්ම මේකට use කරන්න ඕනේ. ඒ නිසා අපි මෙතනදී used 600 watt power supply එකක් වෙනම මේකට use කරනවා. ඉතින් ඒ වගේම ඒකේ දෙන ampere ගාන ගැනත් සාමාන්‍ය සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද සමහර card වල සමහර supply වල අපි ගත්තොත් එහෙම ඒ watt ගාන තිබ්බට card එකට require කරන ampere ගාන සාමාන්‍යයෙන් include වෙන්නේ නැහැ. ඒක සාමාන්‍යයෙන් ඔය use unbranded power supply වල දෙන පොඩි අවුලක්. ඒ නිසා හොඳ supply එකක් මෙතනදී අපි use කරනවා. සාමාන්‍යයෙන් brand new Corsair වගේ ගන්නවා නම් එහෙම අවුලක් අපිට බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් normal build එකේ include වෙන parts එක තමයි ඔය ටික. ඉතින් අපි අතව මෙතනදී මේ casing එක මේකෙන් මම ගොඩක් build කරලා තියෙනවා අපේ channel එකේ. මේ Sunview golden field Sunview casing එක මේක white casing එක මේකට customer ගේ requirement එක අනුව මේකට fans 10ක් අපි include කරනවා. ඒ නිසා අර ඒ fans 10 අපිට control කරන්න පුළුවන් වෙන විදිහට අපි controller එකකුත් මෙතනදී දානවා. ඉතින් මෙතනදී අපි බලමු මේකේ final output එක ඇත්තම ගොත් එහෙම මාරම look එකක් තියේවි. ඉතින් ලස්සන වගේම cooling උත් මෙතනදී අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඉතින් fans 10ක් කියලා කියන්නේ ලොකු ප්‍රමාණයක්. ඉතින් බලමු අපි ඒක build එක කරලා ඉවර වෙලා. ඉතින් ඊළඟට තව අපි බලුවොත් එහෙම මෙතනදී දැන් 1.2 kVA UPS එකක් මෙතනදී මේ build එකට එනවා. දැන් ඒක ඇත්තටම හොඳ ලක්ෂණයක්. සාමාන්‍යයෙන් PC එක කොච්චර හොඳට build කරත් වැඩක් නැහැ. ලංකාවේ තියෙන electricity ප්‍රශ්නත් එක්ක දැන් සමහරලාට low power තියෙන ඕන ඔකට ලොකුම ප්‍රශ්න. සමහරලාට මේ තප්පර ගානකට power එක ගිහිල්ලා එනවා වගේ කතන්දර තියෙනවා. එතකොට සාමාන්‍ය electric circuits damage වෙන්න තියෙන සම්භාවිතාව වැඩි. විශේෂයෙන්ම ඔක used හදනවා නම් ඔයාලා ඒ සම්භාවිතාව ටිකක් වැඩි සාමාන්‍යයෙන්. ඉතින් ඔය වගේ ප්‍රශ්න තියෙනවා. ඒ නිසා UPS එකක් අනිවාර්යයෙන්ම මොන විදිහේ build එකක් හැදුවත් දාගන්න එක වටිනවා. ඉතින් මෙතන 650 VA UPS එක නැතුව අපි 1.2 kV එකක් දැම්මේ අනාගතයේ තව ටිකක් මේක ලොකු කාඩ් එකක් ගහන්න පුළුවන් build එකක්. ඉතින් එතකොටත් මේක ප්‍රමාණවත් වෙන්න සහ දැනටම කිසිම ප්‍රශ්නයක් නොවෙන. මොකද සමහරලාට අපි බැලුවොත් එහෙම ටිකක් අර ගේම් එකක් වුණත් ටිකක් හොඳ settings එකටදී play කරගෙන ඉන්නකොට current එක ගියොත් එහෙම සමහර UPS වලට අල්ලන් ඉන්න අමාරුයි ටක් ගාලා off වෙනවා. ඉතින් ඒම නොවෙන්න ප්‍රමාණවත් UPS එකක් අපි දාලා තියෙනවා. ඉතින් මේකේ GDDR6X brand එකේ එන combo kit එකක් යනවා. mouse pad එක, game keyboard එකක්, mouse එක, headset එකක් ඇතුළු සම්පූර්ණ kit එකක් මෙතනදී වෙනම use කරනවා. ඉතින් monitor ගැන කතා කරොත් අපිට unbox එකේ බලා ගන්න පුළුවන් MSI Pro series එකේ 24 inch IPS monitor එකක් තමයි මෙතනදී use කරන්නේ. ඉතින් IPS panel එකක් තියෙනවා නම් gaming වලට වගේම editing වලට හොඳ quality එකක් ඇතදී ඒ කටයුතු කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් editorsලා සාමාන්‍යයෙන් IPS panel තියෙන monitors තමයි use කරන්නේ. ඉතින් මේක තමයි මල්ලිගේ overall build එක. අපි මේක build up කරලා
බලමු කොහොමද ෆයිනල් ලුක් එක කියලා. Well, this one is a knocker. Step in on the dance and I just my dance. Everything scatter. Right? Right? Come cross. Right now, man, active. Down with the game like a bandit. Me bring the flame like a matches. Test me now. Cut out the slackness, active style and pattern. That's how man there. Active. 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 One live life massive. Talking up and off the brandish. Touch road and hold the world hostage. When I start the bumper clad mash pit. When me step out, whole place get active. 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 Style now. Clocks on the east side. Bad bitch on each side. Big splits chilling on the beach side. Run things where you feel like. Cake big, have a carve out the peace side. Freestyle now, millions for each line. Too cool, man, I need ice in my beverage. Test this bigger, please find the exit. Right now, man, active. Gone with the game like a bandit. We bring the flame like a matches. Let's me know. Cut out the slackness, active style and pattern. That's how man there. Active. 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 One live like massive. Talking up and off the brandish. Touch road and hold the world hostage. When I start the bumper clad mash pit. When me step out, whole place get active. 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 And I've been chillin', watching the ocean with you. Baby up with a slow motion crew. And we up in our growlings when people change, but not us. And we just chillin', kicking it, kissed by the sun. Could be soaked to the skin in the mall soon. I know she got the good vibes when seasons change, but we're the same. Even if I lost all my money, the zero runs deep, honey. And I don't need to speak a single word, 'cause you got me holding, holding. Even if my jokes sound funny, my tongue tied up on it. And I don't need to speak a single word, 'cause you got me holding, holding. I'm Jimmy at Woodstock. Drum me around and go right forward. Shivers down my spine.
know. Without the slackness, active style and pattern, that's how I'm there. Active. Wanna live life massive. Talking up and off brandish. Touch road and hold the world hostage. When I start the bumper clad mash pit. When me step out, whole place get active. Active. Hey, can you stand now? Clocks on the east side. Bad bitch on each side. Big splits chillin' on the beach side. Run things where you feel like. Cake big, have a carve out a piece like. Freestyle now, millions for each line. Too cool, man, I need ice in my beverage. Test this bigger, please find the exit. Right now, man, active. Gone with the game like a bandit. We bring the flame like a mattress. Let's me know. Without the slackness, active style and pattern, that's how I'm there.